ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය ආචාර්ය උපාධි 26ක් මෙව ප්‍රදානය කරනවා. ඒව ඇතුලේ තියෙන දේවල් දැක්කොත් පුදුමාකාර දේවල්. අපේ තියෙන ඉවලුවේෂන් සෙන්ටර් එකක් දකුණු ආසියාවේ පළවෙනි ඉවලුවේෂන් සෙන්ටර් එක. අපි දැන් ඒකේ ඔෆිස් එකක් දානවා ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව ඇතුලේ. යමක් දැක්කහම ඉවලුවේට් කරන්නේ කොහොමද කියලා කියන්න මන්ත්‍රීවරුන්ට උගන්වන ක්‍රමවේදයක් පටන් ගන්නවා. හරියට දකින්නේ කොහොමද? සේනා දලඹුවා ලංකාවේ ගස් කනකොට පාරට බෑලා වාහන නතර කරලා ඒවට ගිනි තිබ්බයි කියලා සේනා දලඹුවා මැරෙන්නේ නැහැ.